Cubase Lesson 2 දැන් මම මේ පාඩමින් කියලා දෙන්න යන්නේ tracks දාගන්න විදිය සහ tracks මොනවද අපි දාගන්නේ කියන එක. Cubase open කළාට පස්සේ මෙතන right click කරපුවාම එතකොට එනවා panel එකක් audio track, instrument track, MIDI track, sample track, effect tracks, loop track, VCA track, folder track, maker track, ruler track, arranger track, chord track, signature track, tempo track, transpose track, video track කියලා. මෙතන මේ සේරම tracks ටික අපිට දාගන්න පුළුවන්. නමුත් මං මුලින්දම්ම සින්දුවක් ගහන්න පටන් ගන්න එක්කෙනෙක්ට අවශ්‍ය වෙනම tracks ටික විතරක් කියන්නම්. මොකද එකපාර සේරම ඔලුවට දාගත්තාම ඒක අමාරුයි. අත්‍යවශ්‍යම tracks ටික විතරක් මොනවද කියලා කියන්නම්. අපි සින්දුවක් රෙකෝඩ් කරනකොට අත්‍යවශ්‍යම track එක තමයි audio track එක. mic එකක්, guitar එකක්, drums ඕන දෙයක් sound card එකට wire වලින් audio විදිහට ගන්න නම් audio track එකක් දාගන්න ඕනේ. එතකොට add audio track කියන එක click කරපුවාම මෙතන එනවා audio inputs. එතන තියෙනවා අපේ sound card එක පෙන්නනවා hardware inputs. එතකොට input 1 mono, input 2 mono, input 2 stereo. අපිට මගේ තියෙන්නේ input දෙකේ sound card එකක් ඉඳලා මෙතන එකයි පෙන්වන්නේ input 1 2 විතරයි. input 4 තියෙන එකේ input 3 4 කියලා තවත් මේ වගේම එකක් පෙන්වනවා. එහෙම දාන්න පුළුවන්. ඊළඟට input mic එකක් record කරනවා නම් ගොඩක් වෙලාවට input 1 mono තමයි record කරගන්නේ. keyboard එකකින් record කරගන්නවා නම් සාමාන්‍යයෙන් stereo ගත්තත් කමක් නැහැ. ගිටාර එහෙම මොනෝ තමයි එන්නේ. එතකොට මෙතන input 1 මොනෝ දාගන්නවා. අපිට input 2 එක දාගත්තාම මෙතන තියෙන left right දෙක 1 left 2 එක right එක. අපි හරියට ඒක select කරගන්න ඕනේ 1ද 2ද කියලා. ඊට පස්සේ configuration එක මොනෝ අපි මොනෝ විදිහට ගන්නෙ. මෙතන තියෙනවා stereo ගන්න පුළුවන් 5.1 5 තව ගොඩක් ಜಾති තියෙනවා. අපේ sound card එකේ facility එක අනුව එතන දාගන්න පුළුවන්. මෙතන අපිට track එකේ නම ගහ ගන්න පුළුවන්. මෙතන track අපිට tracks කීයක් ගන්න ඕනද කියලා එකපාර 2 3 4 එහෙම ඕන ගානක් එකපාරම දාගන්න පුළුවන්. නැත්නම් එකින් එක දාගන්න පුළුවන්. එතකොට ඔන්න ආවා voice කියන track එක. මම මේ කලින් දාගෙන තිබ්බ track එක අයින් කළා. voice track එක. එතකොට මෙතන තියෙනවා record enable කියලා තියෙනවා. අපි record කරන්න පටන් ගන්නවා නම් අනිවාර්යයෙන්ම මෙතන මේ record enable කියන එක click කරලා රතු පාට වෙන්න ඕනේ. මෙතන තියෙනවා monitor. එතකොට අපිට සාමාන්‍යයෙන් record කරන එක ඒ වෙලාවෙම record වෙන විදිහ අහගන්න තමයි මේ monitor එක තියෙන්නේ. monitor එක දැන් ඕගොල්ලන්ට පේනවා ඇති. මෙතන මේ මම කතා කරන එක මේ ඒක පෙන්නනවා. එතන තමයි monitor එක. ගොඩක් වෙලාවට කාට හරි අහගන්න ඕන නම් මේ monitor එක on කරන්න ඕනේ. ඊට පස්සේ මේ තියෙන්නේ මෙතන E අකුර තියෙන්නේ effects. මේක ක්ලික් කරපුවාම effects තියෙනවා. එතකොට මෙතන Cubase එකෙන් දීලා තියෙන EQ එක පෙන්නනවා. EQ එකේ option ටික තියෙනවා. මේ පැත්තට තමයි අපි effects දාගන්නේ insert කියන එක. එතන ක්ලික් කරපුවාම මේ arrow එක ක්ලික් කරපුවාම අපේ software එකේ තියෙන effects සේරම මෙතන වැටෙනවා. effects දාගන්න හැටි මම වෙනම කියලා දෙන්නම්. ඊළඟට මේ තියෙන EQ එක ඒකත් වෙනම කියලා දෙන්නම්. ඊට පස්සේ post වෙනම අපි effects දාගන්න පුළුවන් වෙනම track එකකට effects track එකක් අරගෙන ඒකත් මම දැන් ඉස්සරහට කියලා දෙන්නම්. මේ තියෙන්නේ volume controller එක. ඊළඟට මෙතන තියෙනවා automation record මේ read write මෙතන තියෙන්නේ monitor එක. ඒ ටික තමයි තියෙන්නේ ඒ effect panel එක. ඊළඟට මෙතන තියෙනවා මේ automation දැම්ම හැකි. ඒක මම වෙනින් පාඩමකින් කියලා දෙන්නම්. මෙහෙම තමයි audio track එකක් දාගන්නේ. ඊට පස්සේ මෙතන අනිවාර්යයෙන්ම record enable වෙලා තියෙන්න ඕනේ. එතකොට මෙතනත් රතු පාට වෙලා තියෙනවා. ඊට පස්සේ මෙතන අපිට record කරන්න ඕන නම් මුලින්ම පුළුවන් මෙහෙම play bar එක on කරලා ඊට පස්සේ record එක ඔබන්න. දැන් මේ record වෙනවා මම කියපු එක. ඊට පස්සේ නැවැත්තුවා අපිට අහන්න පුළුවන් ඒක. ඒ විදිහට එතකොට මෙතනින් තමයි record
ඔන් ඔෆ් කරගන්නේ රෙකෝඩ් වෙන එක. මේ විදිහට තමයි ඔඩියෝ ට්‍රැක් එකක් රෙකෝඩ් කරගන්නේ. දැනට මේ ටිකෙන් මේ පාඩම ඉවර කරනවා. ඊට පස්සේ අනිත් දවසේ මම කියලා දෙන්නම් ඉන්ස්ට්‍රුමන්ට් ට්‍රැක් එකක් දාගෙන කොහොමද කීබෝඩ් එක මිඩි කරලා ට්‍රැක් එකක් ප්ලේ කරන්න කියලා.